සිවිල් ඉංජිනේරින්ග් අපි YouTube channel එකෙන් අරගෙන මේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද AutoCAD වලදී මේ ribbon එක hide වෙලා තියෙනවා නම් ඒක unhide කරගන්න කියන එක. ඉතින් ඒකට සරලවම කරන්න පුළුවන් දේ තමයි අපිට ribbon කියන command එක type කරන්න. R I B B O N ribbon කියන command එක ඔයාලට type කරලා මෙහෙම type කරලා enter කරන්න. එතකොට ribbon එක on කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ribbon එක close කරගන්න. ribbon close කියන command එක type කරලා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ribbon එක on කරගන්න, මේ show hide කරගන්න සහ on කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න civil engineering අපේ YouTube channel එකට. ඒ වගේම social media වල අපිව like කරන්න, follow කරන්න. ඉතින් ඔබ සැමට සුබ දවසක්.